පළමුවන දේව ප්‍රකාශනය ධර්ම දේශකයාගේ පොතෙන් උපුටාගත් පාඨයකි. තරුණය, ඔබේ යෝන් වියේදී ප්‍රීතිවන්න. ඔබේ යෞවන දවස්වල ඔබට සිත් සන්තෝෂ ලැබේවා. ඔබට රිසියයි පෙනෙන පරිද්දෙන් ඔබ හැසිරෙන්න. එහෙත් මේ සියල්ල ගැන දෙවියන් වහන්සේ ඔබ විනිශ්චයට පමුණුවන බව දැනගන්න. ඔබේ සිතෙන් දුක් කරදර ඉවතලා ජීවත්වන්න. මන්ද යෞවන කාලයත් වැඩිමහලු කාලයත් නිෂ්ඵලය. විපත්ති දවස් පැමිණෙන්නට පෙර ඔබේ යොන් වියේදී ඔබේ මැවුම්කාර දෙවියන් වහන්සේ සීකරන්න. මන්ද ඒවා ප්‍රිය නැතැයි ඔබ කියන දවස් උදාවන්නේය. ඒ කාලයේදී ඉර, හඳ, තාරකාවල එළිය අඳුරුවන්නේය. වැහි වලාකුළු නොනැවති එන්නේය. ඒ කාලයේදී ගෙයි රැකවල්ලු වෙව්ලන්නෝය. බලවන්තයෝ දුබලව කුදුවන්නෝය. අඹරන්නෝ ස්වල්ප බැවින් ඇඹරීම නවතින්නේය. කවුළු වලින් බලන්නන්ගේ ඇස් අඳුරුවන්නේය. වීදියේ දොරවල් වසනු ලබන්නේය. ඇඹරීමේ ශබ්දය හීනවන්නේය. කුරුල්ලාගේ හඬටද ඔහු අවදිවන්නේය. ගායිකාවන්ගේ ගීහඬ දුබලවන්නේය. ඔහු උස්දේට බයවන්නෝය. මාර්ගයේ හිත බියජනකදී වන්නේය. ඔබේ හිසකේ කොට්ටම්පා ගසේ මල්මෙන් සුදුවන්නේය. ඔබ පළඟැටියාමෙන් ගාටමින් යන්නේය. ඔබේ කායික ආසා පහව යන්නේය. මන්ද මනුෂ්‍යයා තමාගේ සදාතන නිවසට යන්නේය. විලාප කියන්නෝද වීදිවල ඇවිදින්නෝය. එසේ වන්නේ රිදී දාමය හා ඩ්‍රන් බඳුන වැටි කැඩෙන්නටත්, දිය කඩිත්තේ කලය බිඳෙන්නටත්, ලිඳේ රෝදය කැඩෙන්නටත්, අපේ ශරීරයේ වරක් තිබුණු ලෙස පොළවේ තූවිල්ලට හැරියන්නටත්, මිනිස් හුස්ම එය දුන් දෙවියන් වහන්සේ වෙත හැරියන්නටත් පළමුවෙන්ය. සියල්ල නිසරුය. සෑමදය නිසරුයයි ධර්මදේශකයා පවසයි. දේව වචනය මෙසේය. ශුද්ධවර ලූක්තුමන්ගේ සුවිශේෂයෙන් උපුටාගත් පාඨයකි. ඔවුන් සියල්ලෝම දෙවියන් වහන්සේගේ මහානුභාව ගැන විස්මිත වූහ. උන් වහන්සේ සිදු කළ සියල්ල ගැන හැම දෙනාම පුදුමව සිටියදී උන් වහන්සේ සිය ශ්‍රාවකයන්ට කතාකොට, මා කියන දේ සාවධානව සිතට ගන්න. මනුෂ්‍ය පුත්‍රයානෝ මිනිසුන් අතට පාවා දෙනු ලබන සේකැයි වදාළසේක. එහෙත් ඔවුන්ට ඒ කීම අවබෝධ නොවීය. ඒ ඔවුන්ට නොවැටෙන ලෙසින් සැඟවී තිබිණි. ඔහු ඒ කීම ගැන උන් වහන්සේගෙන් ඇසීමටත් බිය වූහ. ගැලවීමදායක සුභාරංචිය නම් මෙසේය. ජෙසුපේටයි ප්‍රේමවන්තේනි, ස්ව අවබෝධය කියන්නේ මොකද්ද? තමන්ව අවබෝධ කරගන්න දේ. තමන්ව අවබෝධ කරගන්නේ කොහොමද? හැම මිනිස්සෙකුටම තියෙනවා මේ ලෝකේ ජීවත් වෙද්දී එක එක විදිහේ තල අවශ්‍යතාවයන්. විවිධ දාර්ශනිකයෝ, මනෝවිද්‍යාක්ෂයන් අවශ්‍යතා ධූරාවලීන් ගැන කතා කරනවා. ඉතින් මේ වගේ දේවල් තියෙනවා. මනුෂ්‍යයට ආහාර, ඉඳුන් ඉටු, මේ කියන වාසස්ථාන, ලිංගික අවශ්‍යතාවයන් මේවා සපුරනකොට මනුෂ්‍ය ඊළඟට ආරක්ෂාව ගැන හිතනවා. එයාගේ බෙහෙත් ඒත් ගැන හිතනවා. එයාට අවශ්‍ය කරන අනිත් දේවල් ගැන හිතනවා. ඊට පස්සේ තව ටිකක් උඩට යනවා. ඊට පස්සේ ආ බලනවා එයාට ලැබෙන්න ඕන දේවල්, ආදරය ලැබෙන්න ඕන, සමාරක්ක ප්‍රසිද්ධිය, මේ වගේ දේවල් ගැන හිතනවා. එතනිනුත් එහාට ගියාම මිනිස්සයා තේරුම් ගන්නවා මේ ජීවිතයේ ඇති දෙයක් නැහැ. එයා පුංචි දෙයත් එක්කත් සතුටු වෙනවා. එයා ලොකු සතුටක් ලබනවා, ආනන්දනීය අත්දැකීමක්. එතකොට මේ තමයි ස්ව අවබෝධයන තැන, සාක්ෂාත්කරණය, self actualization. අද පළවෙනි කියවීමත් සුවිශේෂයත් හරි ලස්සනයි. තරුණයන්ට ආමන්ත්‍රණය කරන්නේ ප්‍රීති වෙන්න, ඕන දෙයක් කරන්න. හැබැයි ඔය තරුණකම යන්න කලින් ජීවිතේ තේරුම් ගන්න හරියට. මොකද
ඔය හොට බිම හැනෙන කාලේ එනකොට ඇස්ටික පේන විදිය වෙනස් වෙනවා, අතපය වෙනස් වෙනවා, වාරු නැති වෙනවා. ඒවා එක්ක ජීවිතේ අපිට කරගන්න බැරි දේවල්, කරගන්න බැරි වෙච්ච දේවල් ගැන වැඩියෙන් මතක් වෙනවා. වැඩියෙන්ම මතක් වෙන්නේ කාපු නැති කෑම නෙමෙයි, බීපු නැති බීම නෙමෙයි, යන්න බැරි වෙච්ච තැන් නෙමෙයි, කරන්න තිබිලා පයින් ගහගත්ත අවස්ථාවයි. ඊළඟ එක යන්න තියෙන තැනට වපුරගත්තේ නැති ධර්ම තමයි පේන්නේ. ඒ නිසා නොගියු පල්ලිය ගේ අස්සට ඇදගන්න බලනවා පණ අදිද්දි. පාදව කොහින් උස්සන් එනවා. සමහරක් විට කොච්චර විදියට අපි හිටියත් එන්න උද්දච්චකමින් අවසානයේ වැටෙන්නේ ජේසුගේ කකුල් දෙක ළඟ. ඒ වගේ අවස්ථා ටිකක් හිතන්න. ඕ ලෙවල් වලට කලින් දවස, ඒ ලෙවල් වලට කලින් දවස, ශිෂ්‍යත්වයට කලින් දවස, අම්මලටත් උනන්දු වෙනවා, ළමයින්ටත් උනන්දු වෙනවා. එහෙම නැත්තම් ඉරිද දවසකේම හොඳට නිදා ගන්නවා සමහරක්. ප්‍රේමවන්තයනේ, අපිට මංගල්‍ය දීලා තියෙනවා, අපිට විවිධ කාල පරිච්ඡේද තියෙනවා, චතාරික සමය, ආගමන සමය, සාමාන්‍ය සමය. අපි ගාව තියෙනවා මේ ජනවන්දනා කැලෙන්ඩරයක්, මේක තුල අපිට ගමනක් තියෙනවා, දෛනික වචනය තියෙනවා. ඒ නිසා කල් තියා දැනගන්න මේක ඉවර වෙන කතන්දරයක්. ඒ නිසාද පළවෙනි කියවි මිදි කියනවා, ඔබ මාර්ගය අවබෝධ කරගන්න, නැත්නම් මේක කල් යන්න දෙවියන් වහන්සේ වෙතට හැරෙන්න තියෙනකොට ඔබටම තේරෙයි වැළපීම. ඒ නිසා මේ සියල්ල නිස්සාරයි, මේක නැති වෙලා යනවා. ස්වාමින් වහන්සේ තමන්ගේ ගෝලයන්ට පෙන්නනවා තමන්ගේ තියෙන මේ දැවැන්ත ස්වභාවය මිනිස්සයාගේ අත් දෙකට දෙන වෙලාවක් එනවා කොයි වෙලාවෙද. ඒක උන්වහන්සේ දැනගත්තා. කල්තියා මේකට සූදානම් වුණා. තනියම යාක්ෂණා කරලා කල්තියා සූදානම් වුණා. මේ පාත්‍රය මමම ගන්න ඕනද? ඒකයි ඇහුවේ උන්වහන්සේ. මමම ගන්න ඕනද? ඒක මේ මල්්‍ය නිදි කරපු යාඥාවට වඩා උන්වහන්සේ තනියම හැමදාම කරගෙනම ආපු යාඥාව වෙන්න ඇති. දවස ලං වෙද්දී උන්වහන්සේගේ දහඩිය ටිකත් ලේ වෙන තරමට මේ යාඥාව තවැන්තව දැනුණා. මමම මේක ගන්න ඕනද? සමහර විට අපි එහෙම හිතලා නැහැ. ආදරය කළා බැන්දා හිතුවේ නැහැ. මමම මේක ගන්න ඕනද? සමහරකට ආස හිතුණ හැමදේම කළා. ආස හිතුණ ගෙවල් දොරවල් ගත්තා. ආස හිතුණ අපි ගොඩක් දේවල් එක්ක රණ්ඩු වල පැටළුණා. සමහර දේවල් තීරණ ගත්තා. මේවා අපි ගන්න ඕනද හිතලා බලන්න කල් තියාම දෙවියන් වහන්සේ අපිට මේ අවබෝධය දෙනවා. ක්‍රිස්තුස් වහන්සේ ගෝලයන්ට කියන්නේ, මම කොච්චර විරාජමාන විදියත් මිනිස්සු අතර මම හොඳ ගුරුවරයෙක් වුණත් මනුෂ්‍ය අතර පාවා දෙන මොහොත මනුෂ්‍ය පුත්‍රයාණන්ට හිමි. ඒකට කලින් මම තාත්තගේ කැමැත්ත ඉවර කරනවා. තාත්තගේ කැමැත්ත මම ඉෂ්ට කරනවා. තාත්තා දෙන දේ පමණක් මම කරනවා. එහෙනම් ස්වර්ගය කියන දේ විතරක් කරන්න පටන් ගන්න කොල්ලනේ කෙල්ලනේ. ඒකට විතරක් ඔළුව දෙන්න. අපි ආශා කරමු. ආදර දෙවි පියාණනි, වැඩිහිටියෙක් විදියට, තරුණ ජීවිතයක් විදියට, දරුවෙක් විදියට මගේ ජීවිතයේ අවසානයක් ඇති බව අපිට මතක් කරන්න හැම තප්පරේම. අපේ ජීවිතයේ හැම උදේකම පටන් රාත්‍රිය දක්වා ආස දේවල් ගොඩක් තියෙනවා. ඒ අස්සේ ඔබ වහන්සේ අපිට නියම කරලා තියෙන ඒ නියමිත දවස ලැබෙන බව අපිට වටහා දෙන්න. මේ ලෝකයේ දේට ඇලුම් වෙනවටත් වඩා ඒ වැසුරු කරන ගමන් ඒ ලෝකයේ දේට උනන්දු වෙන්න ඕනේ කියන දේත් මා තුළ ජනිත කරන්න. ඒ අවබෝධය එක්ක මේ ලෝකයේ දේත් එක්ක කනස්සලු වෙනවට වඩා ඒ ලෝකයේ දේවල් මග හැර ගන්න නැතුව ඉන්නට උද්‍යෝගයේ උනන්දු ඇති කරන්න. මේ කී දේ අප ස්වාමින් වෙන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. අමෙන්.